අයිබෝවන් මම අද ඔයාලට හදන්න කියලා දෙන්නේ පරණ කාඩ්බෝඩ් පෙට්ටියකින් කොහොමද කබඩ් එකක් හදන්න කියලා. ඉතින් මේක හදන්න දන්න අයත් ඉන්න පුළුවන්. ඉතින් නොදන්න අයට මගෙත් එක්ක පියවරෙන් පියවරට හදන්න පුළුවන්. මෙතනදී මට නම් හම්බුනේ සිදුරු තියෙන කාඩ්බෝඩ් පෙට්ටියක්. ඉතින් ඔයාලට හොඳ එකක් හොයාගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. ඉතින් අපි බලමු මේ කොහොමද අපේ කාඩ්බෝඩ් කබඩ් එක හදන්න කියලා. මෙතනදී ඔයාලට පුළුවන් රැපින් පේපර් එකක් හරි පත්තර පිටුවක් හරි මැගසින් පිටුවක් හරි එහෙම නැත්නම් මේ වගේ දුඹුරු පාට කඩදාසියක් හරි අලව ගන්න. කබඩ් එකට මෙන්න මේ කොටස් දෙක අපි කපලා ඉවත් කරගන්න ඕනේ. මෙතනදී මේ කාඩ්බෝඩ් පෙට්ටිය වටේ අලව ගන්න ඔයාලට රැපින් පේපර් එහෙම නැත්නම් පත්තර පිටු මැගසින් පේපර් වගේ පාවිච්චි කරන්න පුළුවන්. රැපින් පේපර්ම කියලා අවශ්‍යතාවයක් නැහැ. තියෙන විදියට ඔයගොල්ලෝ ලස්සනට අලව ගන්න.
මේ තියෙන්නේ අපි කලින් කපලා ඉවත් කරගත්ත කොටස් එක. තියෙන අමතර කාඩ්බෝඩ් තියෙනවා. කාඩ්බෝඩ් කෑල්ලක් හොයාගන්නම නැත්නම් ඔයාලට පරණ බිස්කට් පෙට්ටියක් පිටි පෙට්ටියක වගේ කාඩ්බෝඩ් කෑල්ලක් මේකට ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඉවර වුණ ගම් ටේප් එකක්. මේක මම කබඩ් එකේ හැන්ඩල් එකට තමයි පාවිච්චි කරන්නේ. ඔයාලා ළඟ ඉවර වුණු ගම් ටේප් රෝලක් නැත්නම් ඔයාලට මේක කාඩ්බෝඩ් වලින්ම හදාගන්න පුළුවන්. ඔයාලට බොට්ටම් දෙකක් මෙන්න මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේක ලොක් කරලා තියන්න. එහෙම නැත්නම් කාඩ්බෝඩ් මේක උඩ අයවලා රවුමක් වගේ හදාගන්න පුළුවන්. ඉලාස්ටික් නැත්නම් වූල් කෑල්ලක් පාවිච්චි කරත් කමක් නැහැ. නැත්නම් නූල් පොටවල් කිහිපයක් එකතු කරගන්න. මේ තියන්නේ මම හදාගත්තේ පේපර් ක්විලින් මල් ටිකක්. ඉතින් මම ලස්සන වෙන්න පේපර් ක්විලින් මලුත් එකතු කරනවා.
කාඩ්බෝඩ් පෙට්ටි විසිට් කරන්න නැතුව ඉතින් අපිට මේ වගේ ලස්සන නිර්මාණ කරගන්න පුළුවන්. ඔයාලා දකින්න ඇති මේ කබඩ් එක නෙමෙයි. අනිත් කබඩ් එක මම දැන් මාස 11ක් විතර වෙනවා හදලා. ඒක දැනටත් තෙත් වෙලාවත් සත්තු කාලවත් මුකුත්ම හානියක් සිදු වෙලා නැහැ. ඉතින් ඔයාලටත් පුළුවන් මේක අවුරුද්දක් හෝ ඊට වැඩි කාලයක් පරිස්සම් කරලා තියාගන්න. අද මගෙත් එක්ක එකතු වුණු හැමෝන්ටම මම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන මගෙත් එක්ක දිගින් දිගටම එකතු වෙන්න.